හරි ගයිස්, එහෙනම් අපි Canva ගැන පොඩි සමරි එකක් දාගමු. Canva වලට මුලින්ම යන්න, Canva වලට ඇක්සස් කරන්න යන්න ඕනේ canva.com. ඔයාලගේ සර්ච් බාර් එකේ මේ ඔයාලා යූස් කරන Chrome හරි Mozilla Explorer හරි මොකේ හරි මෙන්න මෙතන උඩින් ගහන canva.com ඒකට යන්න. ඒකට ගියාම මේ වගේ view එක බලා ගන්න පුළුවන්. එතන පෙන්වන අපි recent designs, අපි recent කරපු design set එක තමයි මෙතන පෙන්වන්නේ. ඊට පස්සේ මේ quick action bar එකක් තියෙනවා. ඒකෙන් අපිට එක එක presets ගත හැකි. ඒතර Instagram post එකක් square size එකක් තමයි මේ ක්ලික් කරපු හැටි ඕපන් වෙන්නේ. ඔහොම මේ ඔක්කොම sizes තියෙනවා. Size templates ඔක්කොම වගේ තියෙනවා මේකේ. එහෙම නැතුනොත් එහෙම අපිට custom size කියන එක දීලා අපිට ඕන size එකට හදා ගන්න පුළුවන්. So මෙතන තියෙන projects, templates කියන්නේ එක එක pre-made ඒවා. එතකොට අපිට මේ වගේ එකක් ඕපන් කරගෙන අපිට ඕන ටෙක්ස්ට් එක ඉමේජස් දාලා ඒක හදාගත හැකි. So templates ගොඩක් ඇති. ඔයාලා go through කරලා බලන්න පස්සේ. ඊට පස්සේ අපිට වැඩි හරියක් යූස් වෙන්නේ හෝම් එකේදී, හෝම් එක මේ මෙනු එකේදී හෝම් එකයි ප්‍රොජෙක්ට්ස් එකයි ටෙම්ප්ලේට්ස් එකයි ඊට පස්සේ Dreamlab. Dreamlab එකේ අපිට ඕන එකක් ජෙනරේට් කරගත හැකි. අපිට ඕන ඉමේජ් එකක් ශ්‍රී ලංකා ෆ්ලැග් මම හිතන්නේ ශ්‍රී ලංකන් ෆ්ලැග් එක හරියටම එයි කියලා. අපිට ඕනේ ඩිස්ක්‍රයිබ් කරලාම, ඒ කියන්නේ මේ බොක්ස් එක ඇතුළේ අපිට ඕනේ ඉමේජ් එකේ ඩිස්ක්‍රිප්ෂන් එක දාලා මේ දුන්නම එයා ජෙනරේට් කරලා දෙනවා. දැන් මේ ශ්‍රී ලංකන් ෆ්ලැග් කියන එක එහෙම හරියට ආවේ නෑ. ඒ වුණාට ලයින් කෙනෙක්ව දාලා කලර්ස් උපරිම මැච් කරලා තියෙනවා. උනට අපි හිතමු මම ඉන් ජෙනරල් එක chef in a studio background ඔය වගේ ජෙනරල් එකක් දුන්නම එයා ජෙනරේට් කරලා දෙනවා. මෙතනින් පුළුවන් මොකක් හරි අපේ ඉමේජ් එකක් දීලා ඒක ඒකෙන් විදියට හදන්න කියලා දෙන්න. තව මෙතනින් සයිස් එක දෙත හැකි. දැන් මේ හැදුවේ ඉස්සෙල්ලා හැදුවේ 16:9 කියන සයිස් එක, මේකෙත් 16:9. අපි හදුවා one by one එක. one by one එකක් හැදුවම මෙතන one by one size එක. එතකොට අපේ පෝස්ට් එක දාගන්න මේ ඉමේජ් එක ගත හැකි. හරි. ඊට පස්සේ දැන් අපි යමු ආයෙත් හෝම් එකට. හෝම් එකේ ඩිසයින් එක පටන් ගන්න ස්ටාර්ට් කරද්දි create a design කියන එක ක්ලික් කරලා, දැන් අපි මේක හදන්නේ career one platform එකේ content වලටනේ. එතකොට එතනදී යූස් කරමු අපි custom size කියන එක. එතකොට අපේ සයිස් එක දෙන්න ඕනේ 1080යි 1080. Create new design. මේක තමයි Canva වල ඩිසයින් කැන්වස් එක. කැන්වස් එක කියන්නේ අපි ඩිසයින් කරන ඒරියා එක. එතකොට මෙතනින් අපිට ඕන නම දෙත හැකි. අපි දෙමු ජොබ් කාඩ් 1. හරි. ආයෙත් මේක ක්ලික් කරලා ඊපස්සේ මේ සයිඩ් මෙනු එක ගැන පොඩ්ඩක් ඉගෙන ගමු. අපි දැන් මේ ඉන්නේ ඩිසයින් කියන සෙක්ෂන් එකේ. ඊපස්සේ මේ එලිමන්ට්ස් වලට ගියාම එලිමන්ට්ස් වල තමයි අපේ මේ ඩිසයින් එකට ඕන මේන් කම්පොසිෂන්ස් හදාගන්න හරි ගන්න හරි පුළුවන් තැන. මුලින්ම පෙන්වන්නේ අපි රීසන්ට් යූස් කරපුවා. ඊට පස්සේ පල්ලෙහාට the shapes, graphic, AI generated ඒවා ඔහොම ගොඩක් තියෙනවා. ඔයාලා මේ ඔක්කොම go through කරලා අපි සෙෂන්ස් වලදී ටයිම් එක තියෙද්දි යන්න පුළුවන් ඔයාලට එකින් එකට. එකින් එකට ගිහිල්ලා චෙක් කරලා බලන්න මොනවද මේවල තියෙන්නේ, මොනවද මේවා අපිට යූස් කරන්න පුළුවන්. දැන් ගත්තොත් එහෙම මොකක් අප් එකක්, දැන් අපිට ෆෝන් එක විව් එකක් දාගත්තා. ඒක මෙතන ඩිසයින් එක විදිහට. මේ ෆ්‍රේම් එකට අර අපි ඉමේජ් ඉස්සෙල්ලා ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කරලා ගත්තේ. ඒ වගේ මෙහෙම දාතයි. මේක. අන්න ඒ වගේ මේවා යූස් කරන්නේ කොහොමද කියන එක ඔයාලා හිතලා කරන්න ඕනේ. මං දැන් ආයෙත් කියා දෙන්නම් මේ අපේ බේසික් ටික. හරි. එලිමන්ට්ස් වලින් තමයි අපි දැන් කතා කරා වගේ ගන්න මේන් කැලි අනම්මනම් ගන්න තියෙන්නේ. එතකොට මේ ස්ටිකර්ස්, ෆොටෝස්, වීඩියෝස් ඔක්කොම ගන්න තියෙන්නේ එතනින්. ඊට පස්සේ ටෙක්ස්ට්. ටෙක්ස්ට් වලදී තමයි අපිට මේකට අපේ පෝස්ට් එකට හරි අපේ ඩිසයින් එකට රිලේටඩ් ටෙක්ස්ට් ටික ගන්නෙ. එතකොට එහෙම මේක ක්ලික් කරා නම් එහෙම එනවා. එතකොට ඔයාලට තියෙන්නේ මේක එඩිට් කරලා ගන්න. අපි නිකන් දාමු career path of a chef. Right. Sub heading එක ඔයාලට මෙහෙම මේ වගේ දැන් මෙහෙම දාගත්තට පස්සේ මේක එඩිට් කරන්න නම් මෙහෙම ඩබල් ක්ලික් කරන්න. ඩබල් ක්ලික් කරලා මේ බ්ලූ කලර් වලින් හයිලයිට් වුණාට පස්සේ අපිට ඕන එක එන්ටර් කරන්න තියෙන්නේ. හරි. ඒක ඩිලීට් කරලා ගමු. ඕවා තමයි ටෙක්ස්ට් යූස් කරන විදි. තව ටෙක්ස්ට් එක සයිස් එක මෙහෙම වෙනස් කරන්න පුළුවන් මෙතනින්. තව ටෙක්ස්ට් එකේ ෆොන්ට් එක ඔයාලා යූස් දන්නේ නැති ෆොන්ට්ස් එක එක මේ මෙති ෆොන්ට්ස් යූස් කරන මේ ග්‍රැෆික් එකේ කියන්නේ ඩිසයින් එකේ මූඩ් එක අනුව ෆොන්ට් එක වෙනස් කරගන්න ඕන අපි. දැක්කා. මෙතනින් එන්නේ ෆොන්ට් එක, මෙතනින් සයිස් එක, මේකෙදි මෙතනින් එන්නේ කලර් එක, ටෙක්ස්ට් එකේ කලර් එක. ටෙක්ස්ට් එකේ කලර් එක අපිට ඕන එකක් දෙත හැකි. නැත්තම් මෙන්න මේ ක්ලික් කරලා add new color ගිහිල්ලා මෙහෙම මෙන්න මේ ස්ලයිඩ් එකෙන් මාරු කරගන්න පුළුවන්. හියු එක මාරු කරගෙන අපිට ඕන කලර් එකක් සිලෙක්ට් කරගන්නත් පුළුවන්. නැත්තම් මෙතන එයාලා දීලා තියෙන ඩිෆෝල්ට් කලර් සෙට් එක ඒ වලින් ක්ලික් කරලා ඔයාලා ගන්නත් පුළුවන්. බෝල්ඩ් එක දැන් මේක ඩිෆෝල්ට් එන්නේ බෝල්ඩ් හෙඩින් එකක් හින්දා. මේක සබ් හෙඩින් එකක් හින්දා බෝල්ඩ් වෙලා තියෙන්නේ මේ පේනවා. දැන් මේක නෝමල් ටෙක්ස්ට් එකක් හින්දා ඒක බෝල්ඩ් වෙලා නෑ. බෝල්ඩ් කරගන්න නම් මෙතන ක්ලික් කරන්න. මෙතන බෝල්ඩ්, ඉටැලික්, අන්ඩර්ලයින්, ස්ට්‍රයික් ත්‍රූ, ස්ට්‍රයික් ත්‍රූ කියන්නේ මෙහෙම ඉරක් කපලා දාන තියෙන එක. අන්ඩර්ලයින් කියන්නේ පල්ලෙහාන් ලයින් එකක් තියෙන එක. ඊට පස්සේ අපර් කේස් කියන්නේ ඔයාලා දන්නේ නැති මෙහෙම අර කැප් මොකද්ද කියන්නේ? මේක කැපිටල් ලෙටර්ස් වලින්ද නෝමල් ලෙටර්ස් වලින්ද නැත්නම් අපි ටයිප් කරලා තියෙන විදිහටද කියන එක තමයි එතනින් ඩිසයිඩ් කරන්නේ. ඊට පස්සේ මෙතනින් ඇලයින්මන්ට් එක මේ දැන් මේ යූස් කරලා තියෙන ඒරියා එකේ ටෙක්ස්ට් එක කොයි පැත්තටද ඇලයින් වෙන්නේ, ලෙෆ්ට් ද රයිට් ද සෙන්ටර් ද කියන එක. ඊට පස්සේ මේක නිකන් පොයින්ට්ස් වල වගේ ගන්නවා නම් මේක ක්ලික් කරාම පොයින්ට්ස් වල ඇඩ් වෙනවා. තව පොයින්ට්ස් ගන්න පුළුවන් 1 2 3 ගන්නත් පුළුවන්, නැත්නම් අර නෝමල් සර්කල් එක මෙන්න මේ වගේ. ඒක ගත හැකි. ඊට පස්සේ sample text. දැන් මම මේක ටයිප් කරලා පෙන්නන්නේ. හරි. මෙන්න මේ ලයින් ස්පේසිං. මෙතන තියෙන ස්පේසිං කියලා එක. මෙන්න මේක. ඕකෙන් අපිට වෙනස් කරන්න පුළුවන් ලෙටර් ස්පේසිං. ලෙටර් ස්පේසිං මුලින්ම ස්ලයිඩ් එකේ තියෙන ලෙටර් ස්පේසිං. ඒ කියන්නේ ලෙටර්ස් දෙකක් අතර ගැප් එක. ඕක නෝමලි තියාගන්න ඔයාලා 0. ඩිසයින් එකට ඕන විදියට ඒක වැඩි කරගන්න අඩු කරගන්න පුළුවන්. ලයින් ස්පේසිං කියන්නේ මෙන්න මේ ලයින් දෙකක් අතර. මෙන්න මේ ලයින් දෙකක් අතර ගැප් එක. එතකොට ඒක අඩු වැඩි කරගන්නත් පුළුවන් අපිට මේකෙන්. සෙකන්ඩ් ස්ලයිඩ් එකෙන් තියෙන්නේ ඒකට. දැක්කද? ඔය අපිට ඕන එක හයිලයිට් කරගත්තා. ඔයාලා හැමතිස්සෙම try එකක් දෙන්න ලයින් ස්පේසිං 0 මෙන්න මේ ගාන තියාගන්න. මෙන්න මෙතන. ඔය ගාන 1.42 කියන එක කොහොමද ඩිෆෝල්ට් තියෙන්නේ. ඒතර ඒ ගාන තියාගන්න try එකක් දෙන්න ඕන වෙලාවට විතරක් මෙහෙම අඩු වැඩි කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ අනිත් ඔප්ෂන් එක මේක. අර ඔයාලා දැකලා ඇති දැන් මේ නෝමල් ටෙක්ස්ට් පොසිෂන් එක අර පොඩි ටෙක්ස්ට් එහෙම දාන්න මෙන්න මෙහෙම උඩින් වෙන කාබන් ඩයොක්සයිඩ් එක එක දාමු CO2. දැන් මේකේ හරිනම් 2 එක මෙහෙම උඩින් නේ ලියවෙන්න ඕන. ඒතර ඒක කරන්න නම් මේ 2 එක සිලෙක්ට් කරගත්තා. එතනින් මෙන්න මෙහෙම දුවනවා. නැත්තම් පල්ලෙහින්. නැත්තම් මෙතන. ඕක තමයි අර පොඩි ස්මෝල් ටෙක්ස්ට් එකක් විතර උඩින් දාගන්න නම් මේ කරගන්න පුළුවන් විදිය. ඒක පල්ලෙහින්. තව කරින් මේවා නම් මේ ෆීචර්ස් නම් ඔයාලා යූස් කරගන්න ඕනේ ඒවා නිකන් පොඩ්ඩක් ඇඩ්වාන්ස් වැඩි. ඕවා තමයි ටෙක්ස්ට් වල තියෙන මේ මෙනු එකේ තියෙන දේවල්. තව මෙතනින් ට්‍රාන්ස්පරන්සි එක අඩු වැඩි කරගන්න පුළුවන්. මෙන්න මේක ක්ලික් කරලා ට්‍රාන්ස්පරන්සි 100 කියන්නේ ෆුල් පේනවා, බිංදුව කියන්නේ පේන්නේ නෑ. ඒතර ඔයාලට ඕන ගානකට ඒක සෙට් කරගන්න පුළුවන්. හරි. තව ඊට පස්සේ මෙහෙම තියෙද්දි ඊට පස්සේ කතා කරමු ඇලයින්මන්ට්ස් ගැන. මෙන්න මෙහෙම තියෙන වෙලාවක අපිට මේ ඔක්කොම ටික එක කෙලින් කරගන්න ඕන නම්, එක කෙලින් තියාගන්න ඕන නම් මෙන්න මේ තුන ක්ලික් කරා, රයිට් ක්ලික් කරා, ඇලයින් එලිමන්ට්ස් ගියා, ඕන විදිහ දුන්නා. දැන් මට ඕන තුනම කෙලින් තියාගන්න ඕන හින්දා මං සෙන්ටර් දුන්නා. මට ඕන නම් මේක ලෙෆ්ට් වලට ගන්න නම් මෙහෙම ලෙෆ්ට් ක්ලික් කරා. හරිනේ. ඔය ටික තමයි මේ ඇලයින්මන්ට්ස් වල ඉගෙන ගන්න ඕන දේවල් ටික. තව පුළුවන් තරම් අපි එලිමන්ට්ස් මෙන්න මේ වටේ මේ කොටුවක් එන්නේ මැද්දේ. අන්න ඒ කොටුව ඇතුලේ තියාගන්න ඕනේ කියලා අපි තව කතා කරගත්තා. පුළුවන් තරම් හැම ඩිසයින් එකකම මෙන්න මේ බ්ලීඩ් ලයින් එක, ඒ කියන්නේ මෙන්න මේ බොක්ස් එක ඇතුලේ තියාගන්න try කරලා. හරි, ඊට පස්සේ අපි මේ දැන් මේ එලිමන්ට්ස් තුනක් නේ තියෙන්නේ. මේ තුන අපිට එක විදියට මූව් කරන්න ඕන නම් ඕන වෙලාවට අපි කරන්න තියෙන්නේ මේ තුනම ක්ලික් කරලා මෙන්න මේ ගෲප් කියන එක. එතකොට මේක එක එලිමන්ට් එකක් විදියට යනවා. හරි. එතකොට මේ ඔයාලට මේක එහෙම උඩට අරන් යන්න ඕන නම්, ඔව් ඔයාලට මේක ඇලයින්මන්ට් මැද්දේ මැද්දේ තියන්න නම් මේක vertical align center, so horizontal middle එහෙම තියන්න ඕන නම් ඉතින් ගෲප් කරලා ඊට පස්සේ ඕක ඇලයින්මන්ට්ස් වල දෙත හැකියි. එතකොට ඕක ඔයාලට අන්ග්‍රූප් කරගන්න ඕනේ නම් මෙන්න මේ අන්ග්‍රූප් කියන එක ක්ලික් කරන්න. හරි. ඊට පස්සේ තව ඔය මේ අපි ටෙක්ස්ට් මෙනු එකේ එයාලා දීලා තියෙන ප්‍රීමේඩ් ඒවා තියෙනවා. එතකොට මේවා එහෙම යූස් කරන්න පුළුවන් ඔයාලට. ඔයාලගේ ඩිසයින් එකට ගැලපෙන විදියට. එතකොට මේක නිකන් ඉස්සෙල්ලා වගේ ඩබල් ක්ලික් කරලා හයිලයිට් කරලා ඕන එක දාගන්න තියෙනවා. ඕන එකක් අරගෙන එඩිට් කරගන්න පුළුවන්. මෙතන ලස්සන තොගයක් තියෙනවා. ගෝ ත්‍රූ කරලා බලන්න ඔයාලගේ ඩිසයින් වලට ගැලපෙන ඒවා තියෙනවා නම් මෙතන යූස් කරන්න පුළුවන්. තව මේ ප්‍රෝ අයිකන් එක තියෙන ඒවා යූස් කරන්න බෑ ෆ්‍රී වර්ෂන්ස් වල. යූස් කරත් වෝටර්මාර්ක් එකක් වගේ ඇදෙනවා. සෝ පුළුවන් තරම් ෆ්‍රී ඒවා යූස් කරන්න. මෙන්න මේ ක්‍රවුන් මාක් එක නැති ඒවා ඔක්කොම යූස් කරන්න try කරන්න. මගේ ප්‍රෝ තියෙන හින්දා මගේ දැන් එක පෙන්වන්නේ නැහැ. හරි. ඕක තමයි ටෙක්ස්ට් රිලේටඩ් එක. ඊට පස්සේ අප්ලෝඩ් වලින් පුළුවන් අපිට ඕන ඒවා අප්ලෝඩ් කරන්න අපේ ලැප් එකේ තියෙන දේවල්. එතකොට ඔයාලට ඉමේජස් අප්ලෝඩ් කරන්න පුළුවන්, වීඩියෝස් අප්ලෝඩ් කරන්න පුළුවන්, ඔඩියෝස් අප්ලෝඩ් කරන්න පුළුවන්. අප්ලෝඩ් කරද්දී කරන්නේ අප්ලෝඩ් ෆයිල්ස් ගියා. අපිට ඕන එකක් ගමු ඔය එතන තියෙන එක. මොකක් කරන එක ඉමේජ් එක දාගමු. මේ ඉමේජ්. ක්ලික් එතනින් ඩබල් ක්ලික් කරා මෙන්න මෙතන මේ අප්ලෝඩ් එක ප්‍රොසෙස් වෙනවා. ඊට පස්සේ ප්‍රොසෙස් වෙලා ඉවර වුණාම මෙහෙම ඩ්‍රැග් කරලා ඩ්‍රොප් කරන්න තියෙනවා. හරි. තව මේ වගේ ඉමේජ් එකක් ගත්තම අපිට පුළුවන් තව කෝනර් එක රවුන්ඩ් කරන්න නිකම්ම ඩිසයින් එකට ගැලපෙන විදියට යූස් කරන එක. මේකත් මෙහෙම. හරි. ඕක තමයි. අර ඉමේජ් එක පොඩ්ඩක් අර නිකන් කොටුවට තියෙනවට වඩා මෙහෙම තියාගත්තම ලස්සනයි. මේකෙන් තමයි මෙහෙම කරන්නේ. කෝනර් රවුන්ඩින් තමයි මේකට කියන්නේ මේ ෆීචර් එකේ නම. සෝ C එක කියන්නේ මේක, බිංදුව කියන්නේ මෙහෙම. අපිට ගැලපෙන ගානට ඔයාලට හදාගන්න පුළුවන්. ඔය විදිහට ඕන එකක් අප්ලෝඩ් කරලා ගන්න පුළුවන්. වී ෆොටෝස් ෆොටෝ එඩිට් කරද්දී ඔයාලට ඉමේජස් නේ ගොඩක් වෙලාවට ඕන. එතකොට ඉමේජ් මෙන්න මෙතනින් ගිහලා ඉමේජස් ක්ලික් කරලා අප්ලෝඩ් ෆයිල් එක. වීඩියෝස් ඕන නම් මෙහෙම ගත හැකි. ඔඩියෝස් ඕන නම් ඔයාලට ඕන ෆයිල් එකක් ගත හැකි. තව ඕන රෙකෝඩ් කරන්නත් පුළුවන්. රෙකෝඩ් යෝසෙල්ෆ් දුන්නාම මෙතනින් කැම් එකට ඇලව් දීලා මේ වීඩියෝ එක රෙකෝඩ් කරගන්න පුළුවන් කැමරා එක තුරු. එහෙමත් පුළුවන්. හරි. ඊට පස්සේ ඒ අප්ලෝඩ් ෆීචර් එකේ ටූල්ස් වලට ගියාම ටූල්ස් වලදී තමයි අර අපි දැන් අපිට ඕන විදිහට ඇඳ ගන්න පුළුවන්. මෙහෙම. එයා ඒක ස්මූත් කරනවා. අපි දැන් අපි මෙහෙම කැතට ඇඳද එයා පොඩ්ඩක් ඒක ස්මූත් කරලා දෙනවා. පෙන් එක තියෙනවා, මාකි එක තියෙනවා, හයිලයිට් කියන්නේ වෙන මෙහෙම. අර නිකන් ටෙක්ස්ට් එකක් ටයිප් කරලා අපිට ඕන කැලේ විතරක් හයිලයිට් කරගන්න පුළුවන් ඒක. කරලා වෙනන දෙයක්. Career path of a chef. මෙහෙම තීති. ටූල්ස් ගියා. මේ ක්ලික් කරා, මේකේ හයිලයිට් කියන එක ක්ලික් කරා. හයිලයිට්. ඉතින් මෙන්න මෙහෙම හයිලයිට් කරා. තව මෙහෙම ඔන්න සයිස් එක ලොකු පොඩි කරගන්න පුළුවන් මෙතනින්. ඕන එක මේක ක්ලික් කරා, මෙන්න මේ පල්ලෙහා ස්ට්‍රෝක් වේට් එක තමයි සයිස් එක කියන්නේ. හයිලයිට් එකේ සයිස් එක වෙනස් කරන්න නම් වේට් එක වැඩි කරන්න. මෙහෙම. ටූල්ස් වලින් එන්නේ ඔය ටික. මේ ෂේප්ස් ටික තියෙනවා. තව ඔයාලට අර එලිමන්ට්ස් වලින් ගන්නවා වගේ මෙතනිනුත් ෂේප්ස් ටික ගත හැකියි. ඉතින් මෙහෙම ක්ලික් කරලා ෂේප් එක ගත්ත ගියොත් මෙතන අපි වෙනවා. මේකේ ෂේප්ස් වලදී අර එලිමන්ට්ස් වලදී ගන්නවා වගේ ෂේප් වල කලර් එක වෙනස් කරන්න පුළුවන් මෙතනින්. හරි. මේකේ බෝඩර් එකක් තියෙනවා නම් බෝඩර් එක දාගත හැකි ඕන. බෝඩර් එක 0 0 තියෙද්දි මෙන්න මේ අයිකන් එක වැඩ. මේ ලයින් එක ඇඩ් කරගෙන ඔයාලට ඕන ගාන දෙන්න. ඊට පස්සේ එහෙම බෝඩර් එක ඇඩ් කරගත්ත හැටි, දැන් බෝඩර් එක නැති වුණ හැටි ඉස්සර මෙන්න මේකේ එක කලර් එකකට පෙන්වන බෝඩර් එක දාපු හැටි මෙතන තව කලර් එකක් පෙන්වනවා. ඒකේ බෝඩර් කලර් එක. ඒක ක්ලික් කරලා ඔයාලට බෝඩර් කලර් එක වෙනස් කරන්න පුළුවන්. හරි. ඉතින් ඒක වෙනස් කරන්න පුළුවන් මේ රවුන්ඩ් කෝනර්ස් තියෙන එක. ඒක ඩිසයින් එකත් එක්ක රිලේට් වෙන විදිහට කරන්න ඒක. ආයිත් මේකේ ට්‍රාන්ස්පරන්සි අඩු කරන්න පුළුවන් මෙහෙම. ඔය ටික තමයි ටූල්ස් වල තියෙන්නේ. තව ලයින්ස් ගන්න පුළුවන්. මේ වගේ දැන් මෙන්න මේ ලයින් එක ක්ලික් කරලා ලයින් සෙට් කරගන්න පුළුවන්. ඒක මොකක් හරි යා කරනවා වගේ එකක් තිබ්බොත් එහෙම ඔන්නෝම තියාගන්න පුළුවන්. තව තියෙන ලයින්ස් එක මෙන්න මේ. එතකොට මොකක් හරි චාට් එකක් වගේ අඳිද්දි මේකට මෙන්න වයි කලර් වෙනස් කරලා වෙන්න. එයා ඒක ගානට ගන්නවා නවලා. අපි මෙන්න මේ දෙක කනෙක්ට් කරලා පෙන්නන්න. මෙන්න මේ දෙක කනෙක්ට් කරලා තියාගත්තා. එතකොට එයා ගානට එක ගන්නවා බෙන්ඩ් කරලා. දැක්කා. මේකයි ඒ ටෙක්ස්ට් එකයි කනෙක්ට් කරන්න කියන්නේ. ආයෙ නැත්තම් මේක මෙතනින් කනෙක්ට් කරන්න කියන්නේ. දැක්කා. ඒවා ඔයාලට යූස් කරන්න පුළුවන් ඔයාලගේ කන්ටෙන්ට් හදද්දි. ටූල්ස් වල තියෙනවා ටෙක්ස්ට් එක. ටෙක්ස්ට් එක එතකොට පැරග්‍රාෆ් ටෙක්ස්ට් එකක් විදිහට එන්නේ. එතකොට ඕක අර නිකන් නෝමල්ම ටෙක්ස්ට් එක. එතකොට සයිස් එකත් පොඩි, බෝල්ඩ් නෑ, එන ඩිෆෝල්ට් ෆොන්ට් එකකින් තමයි ඒකේ. ආයෙත් මෙතනින් ටේබල්ස් තියෙනවා. ටේබල්ස් ඔයාලට හදා ගන්න පුළුවන්. මොකක් හරි ඔයාලගේ ඩිසයින් එකට රිලේටඩ් වෙද්දි ටේබල් එකක් වගේ එකක් ඕන නම් මෙන්න මෙතනින්. හරි. ඔය ටික තමයි බේසික් ටික. අපි එදා ඉගෙන ගත්ත ඔය ටික ෆොටෝ එඩිට් කරද්දි ඔය ටික තමයි ඕනේ. මේ ටිකකින් ගොඩක් දේවල් කරත හැකි. දැන් මේ ෆයිල් එකත් එක්කම මේකේ කොපියක් ගන්න. ඒ කියන්නේ මේ ෆොටෝ එකේම තව කොපියක් ගන්න නම් කරන්න ඕනේ මෙන්න මෙතන. ඩුප්ලිකේට් පේජ් කියන එක ක්ලික් කරන්න. එතකොට ඉමේජස් දෙකක් තියෙනවා. එතකොට ඔයාලට ඕන විදිහට ඒක ඉතින් චෙක් කරලා එතකොට ඕන නම් මේක බෑකප් එකක් විදිහට තියාගන්න. තව ඕන කලර් ඔප්ෂන්ස් එහෙම බලන්න ඕනේ නම් දැන් මේක මෙහෙම ක්ලික් කරලා මේකේ කලර් එක වෙනස් කරලා ගමු. එතකොට ඔයාලට නිකන් ලයිව් අප්ඩේටඩ් වර්ෂන්ස් දෙකක් තියාගෙන වගේ එතකොට කලර් එක සිලෙක්ට් කරත හැකි. ඕන තව බ්ලැන්ක් පේජ් එක ගන්න නම් පල්ලෙහා ඇඩ් පේජ් කියන එක ක්ලික් කරන්න. හරි. දැන් ඔහොම හදාගෙන අපි මොකක් හරි ඉමේජ් එකක් හදාගත්ත කියමු. අපි ඉස්සෙල්ලා මෙනු එකට ගිහිල්ලා හදාගත්ත එකට නෑ. ඔබ දැන් හදාගත්ත ඉමේජ් එකක් මෙහෙම හදාගත්ත කියමු. ජොබ් කාඩ් එක. තව මෙතන පේජස් ගොඩක් තියෙනවනේ. අපිට ඕන එක විතරක් හැම ගමුකෝ. අනිත් ඒවා ටික ඩිලීට් කරලා දාමු. තියාගන්න මේකයි මේ තුන. හරි. ඔය දැන් ඔහොම ජොබ් කාඩ් එක දැන් හදලානේ තියෙන්නේ. මෙහෙම හදලා මේක දැන් අපිට ඉමේජ් එකක් විදිහට එඩිට් ගන්න නම් කරන්න ඕනේ මෙන්න මේ ෂෙයා කියන එක ක්ලික් කරලා ඩවුන්ලෝඩ් ගිහිල්ලා අපිට ඕන ෆයිල් ටයිප් එක අපි දෙන්නේ සාමාන්‍යයෙන් PNG or JPEG දෙත හැකි. හරි. ඒතර ෆ්‍රී වර්ෂන් එකේ සයිස් එක මෙහෙම වැඩි කරන්න අඩු කරන්න බැහැ. මෙයාලට දීලා තියෙන සයිස් එක තමයි අපිට ගන්න වෙන්නේ. එතකොට ඔයාලා මේ ප්‍රෝ එක යූස් කරනවා නම් මෙහෙම සයිස් එක වැඩි කරගන්න. දැන් අපි දුන්නේ 1080 1080 ඒක වැඩි කරලා ගත හැකි. අපිට ඕන විදියට. අපිට ඕන නම් ඒක වැඩි කරලා එළියට ගත හැකි. මේ තියෙන්නේ ඒක වැඩි වෙන්නේ කීයෙන්ද? 3.125 වැඩි කරාම තමයි මේ ගන්න. දැන් ඒක දෙකකින් වැඩි කරාම 2180යි 2180යි 1082 හින්දා. ඔහොම සයිස් එක වෙනස් කරන්න. තව මේ ෆ්‍රී වර්ෂන් එක නන් නැහැ. මෙතන මෙහෙම ක්වොලිටි එක අඩු වැඩි කරගන්න පුළුවන්. එතකොට වෙන්නේ ෆයිල් එකේ සයිස් එක අඩු වැඩි වෙන එක. ඒවා try කරලා බලන්න බෑ. ෆ්‍රී එක නන් නැහැ. ප්‍රෝ එක විතරයි තියෙන්නේ ඔක. තව ෆයිල් සයිස් එක ඕන ලිමිට් කරත හැකි. දැන් බොහෝ විට ඔයාලට ලිමිට් එකක් දෙන්න වෙයි කැරියර් වන් එකේ මොකක් හරි ගයිඩ්ලයින් එකක් තියෙනවා නේද? හිතන්න ඉමේජ් එක 100 කිලෝබයිට් වලට වඩා අඩු වෙන්න නම් තියෙන්න ඕනේ. මේක දුන්නා, මෙතන දුන්නා 100 කිලෝබයිට්. හරි. ඊට පස්සේ දැන් මෙතන pages කී ඔක්කොම pages ටික එක්ස්පෝට් වෙන්න ඕනද සේව් වෙන්න ඕනද කියන එක ඩිසයිඩ් කරන්න මෙතනින්. දැන් මට මේ ඔක්කොම ඕන හින්දා මං මෙතනින් දෙනවා all pages. Done. ඊට පස්සේ download. Download දුන්න හැටිය මේක රෙන්ඩර් වෙනවා. මේ වෙන්නේ රෙන්ඩර් වෙන එක ඉමේජස් ටික. ඒ ටික කම්ප්ලීට් වුණාට පස්සේ ඔයාලට මෙතනින් ගත හැකි ඉමේජස් සෙට් එක. ඒක zip එකක් විදිහට එන්නේ. දැන් ඉමේජස් තුනක් ගත්ත හින්දා. ඊට පස්සේ මේ තියෙන ඉමේජස් ටික මම නෝමල් ෆෝල්ඩර් එකට පෙන්නන්න. මෙහෙම zip එකකට ආවම මේ ටික මෙහෙම අර zip එක ඕපන් කරලා එතන දාගන්න. ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප්. ඒක ලොකු කරලා බලන්න. මේ තියෙන අර ඉමේජස් ටික. එතකොට ඔන්න ඔය විදිහට තමයි එන්නේ ඩවුන්ලෝඩ් කරාම ඉමේජස්. හරි. ඔය ටික තමයි ඔයාලට බේසික් දැනගන්න ඕනේ. ඒ කියන්නේ මේ සමරි එකක් විදිහට ගත්තම ඉමේජ් එඩිටින් වලදී. කියන්නේ ඔයාලා ඉමේජ් එඩිටින් වල සෙට් එක. ඔය ටිකේ නම් ඔයාලා try කරන්න, මොන හරි තියෙනවා නම් ආයිත් මේ වීඩියෝ එක go through කරලා බලා ගන්න පුළුවන් ඔයාලට. හරි, එහෙනම් thank you. අපි එහෙනම් next video එක සෙට් වෙමු. Next video එකේ තියෙන්නේ Canva වල video editing වල summaries එක..